අප්පඩ ආපනණ්ඩා ඌට මොනවා හරි පෑගිලා නැද්ද? මං කලින් මං දන්නේ උදේ නැගිටලා ඉඳලා හිතාගෙන. අම්මෝ තේක ගාන ඕක ගානකොට මෙම් මෙව්ව එකක් තියෙනවා ඒක. ඔය තියෙනවා. ෂාප් එකක් තියෙනවා. අප්පඩගි. එපා එපා. ඕකට කලවම් කරගෙන බීපන්. මූ පොඩ්ඩක් ඇති. ආ ඉතින් දැන් මූ කියනවා වගේ බයික් එක සයිලන්සර් එක වගේ දුබ දානවා. මං දැනගන්නේ. ඉතින් බං. ඕ ගෙදර උට උයද්දි අපි දැන් සාමාන්‍යයෙන් බීලුණු කපලානේ දාන්නේ. අම්මා මූ උයන මුගේ කෑම වෙනම හදන්නේ බීලුණු බ්ලෙන්ඩර් කරලා කෑම වලට දාන්නේ. උට බීලුණු කන්න බෑ. මාළු කිරට හදන්නේ. ඒ කෑල්ල කපපන්. මට අරින්න නේද ආවේ? දැන් දෙන්නත් එකට යන්. මාව මරාගෙන කාපියව!.